ඉතින් යාළුවේ හැමෝටම සුබ උදෑසනක් වේවා, good morning. ඉතින් මම අද කතා කරන්න යන්නේ මොකක් ගැනද? ඔයගොල්ලන්ටවත් හිතා ගන්න බෑනේ. මගේ ගම කොහෙද? ඇත්ත වශයෙන්ම කිව්වොත් මම ඇවිල්ලා ඒ කියන්නේ සාමාන්‍ය විදිහට තියෙන පළාතක්, ඒ කියන්නේ ලස්සනකුත් නෑ කැතකුත් නෑ, සාමාන්‍යයෙන් ජීවත් වෙන්න පුළුවන් පළාතක් තමයි. අපේ පළාත නම සපරගමු පළාත, කෑගල්ල දිස්ත්‍රික්කය ළමයි, හරිද? කෑගල්ල දිස්ත්‍රික්කයේ මාවනැල්ල නගරයේ උස්සාපිටිය සූදුගල. සූදුගල කොහෙද? සූදුගල කියවහම පොඩ්ඩක් අමුතුයි හිතන්න එපා. සූදුගල කියාට අපේ පැත්තේ සූදුකාරයෝ එහෙම නෑ, ගලක් තියෙන එකට තමයි සූදුගල කියන්නේ. හරි, ඔන්න ඔකයි තත්ත්වේ.